අහෝ එම්බල, තෝ හිතුවත් මං මේ ලංකාදීපයට සාපයක් කියලා. රජතුමනි, මං එසේ කීවේ නැත රජතුමනි. මට අවශ්‍ය වූයේ ඔබ වහන්සේගේ වැරදි අඩුපාඩු සොයා දීමට පමණි. කුණු මකුවා තෝ මගේ ඇහැකි ලබ්බක් හොයන්න. සෙන්පති ශෙහාන්, මේ රාජග්‍රෝහයක හිස කසා දැමීමට මොකාද බොලොවේ සද්ද කරන්නේ? මොකාද? වධකයා වෙත බාර දෙමු. එසේය මහ රජතුමනි. රජතුමනි, ලුණු ඇඹුල් වැඩිපුර දැමිය යුතුද? එසේය, එසේය. රෑට රෑට කක්කුස්සියට ගොස් මගේ ඇඟ හොඳටම දිරා ඇත. ලුණු ටිකක් වැඩිපුර දාන්න. අනේ තෝ ඔය කාගේ දෙබසද කියන්නේ? අනේ රජතුමනි, මට කමා කරන්න බැහැ. කොතනද බොලොවේ දෙබස කියන්නේ? යකෝ මෙන්න මෙතන රජතුමනි. කවුද යකෝ මේ පිටපතට සුළු දිය පහ කරපු පරයා? පුදුම ගඳක් නේ. කැස්ස නේද? ආ. ඊයේ හවස තෙමුණා රජතුමනි. ලැජ්ජා නැද්ද රජතුමනි මේ වගේ වීඩියෝ එකක් ඉස්සරහ ඕවා කියන්න? මේ පිටපතත් එක්ක තෝ කට වහපන්. වී ඇත. තෝගේ රාජග්‍රෝහි මගේ පිටපතේ සොරි වැරදුනා. තෝ කට වහපිය. තෝ රාජග්‍රෝහියා මගේ පිටපතේ ඇදේ කියන්න දන ගහවිය පරයා. ඕ රජතුමනි, මම දැනටමත් දන ගහගෙන සිටින්නේ රජතුමනි. කියපිය. ආ කටවාපිය මල යන්නේ. ඔය ටීවී එකේ රද්ද අඩු කරන්න කියාපිය. අහෝ රජතුමනි. අයියෝ කවන්නේ කවන්නේ ඔව් කවන්නේ. මේ කොයි හරි වැරදුනා බං. මෙතන වැරදුනා බං. කමක් නෑ බං. මං කිව්වේ නෑ ආයෙත් මං අර දිනා වෙනවා වගේ.